සුබ දවසක් ටෙක් ටීවී YouTube channel එක නරඹන ඔයාලා සියලු දෙනාට අද මම ඔයාලට ගෙනාවේ Mp3 kit එකක් කොහොමද power දෙන්නේ speaker connection එක කොහොමද දාගන්නේ කියලා අපි යන් වීඩියෝ එක මුලින්ම තියෙන්නේ මේකේ කියලා ඔයාලට පේනවා ඇති මේක තමයි අපේ Mp3 kit එක මෙන්න මේ විදිහට තමයි මේක ඉස්සරහ පිටලා තියෙන්නේ mode key එක volumes key scan මේ තියෙන volumes key මේ oxygen එක USB port එක තියෙනවා cartridge එකක් use කරන්න පුළුවන් මෙතෙන්ට මේක තමයි මේකේ interface එක අපි බලමු මේකේ පිටිපස්සේ කොහොමද connection එක තියෙන්නේ කියලා ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ තියෙනවා මේකේ කනෙක්ෂන් ටික කොහොමද දාගන්නේ කියලා මේක තමයි මේකේ පවර් කේබල් එක 5 volt DC කියන්නේ වෝල්ටේජ් එක 5ක් තමයි මේකට යූස් කරන්න පුළුවන් ඊට 5.5ක් 6 වගේ ප්‍රශ්නයක් නැහැ ඊට වැඩි આવුත් නම් මේක පිච්චිලා යන්න පුළුවන් මෙන්න තියෙනවා මේ තියෙන්නේ red එක ධන එක black එක ground එක මේ තියෙන්නේ මේකේ speaker out එකයි antenna cable එකයි ඒක වලට බලා ගන්න පුළුවන් මෙතනදී මෙහෙම හැරෙවුවට පස්සේ මේ පැත්තේ පළවෙනි තියෙන antenna එක මේක right channel එකේ out එක plus එකේ කියන්නේ ධන එක මේක ground එක ඍණ එක මේකත් out left channel එකේ plus එකේ කියන්නේ ධන එක ඒ විදිහට තමයි මේක තියෙන්නේ ඔයාලා හොඳට බලන්න මේ මැද තියෙන්නේ ඒ කියන්නේ මේ ටික කෙලින් කරලා බලපුවහම මේකේ මැද එක ground එක ඍණ speak out මේ audio out එක මේක ලොකු voltage watt එකක් නෑ පොඩි out එකක් තියෙන්නේ මේක free amp එකට වගේ කනෙක්ට් කරලා තමයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් කච්චි පාවිච්චි කරන්නේ පාරන කැසට් එකක් ඒ කියන්නේ කැසට් ප්ලේයර් එනවා කාසෙට් වල ඒ වලට කනෙක්ට් කරලා නැත්නම් CD ලයින් එකට ඉන් කරලා එහෙම තමයි පාවිච්චි කරන්නේ ඉතින් ලොකු දෙයක් නෑ මේකේ කියන්න මේකට මෙන්න මේ වගේ රිමෝට් එකක් හම්බ වෙනවා ඔයාලට ගද්දිම මෙතන තමයි මේකේ බැටරි එක දාන්න ඉන්නේ මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන් 3 volt පොඩි බැටරි එකක් ඉන්නේ මේ විදිහට දාගන්න power button එක තියෙනවා mode select එක කියන්නේ mode එකකින් කරන්නේ මේක input එක අපි දෙන aux ද USB ද FM ද කියන එක select කරගන්න එක ඊට පස්සේ තියෙනවා මේ volume keys ඒ වගේ මේ තියෙන්නේ channel ටික අපිට memory කරගන්න පුළුවන් මෙන්න මේ බටන් එක press කරලා auto scan වල save වෙනවා ඉතින් මේ ටික තමයි මේකේ තියෙන්නේ mute mode එක තියෙනවා stop එක power එක මේ ටික තමයි මේකේ බලා ගන්න පුළුවන් අපි බලමු මේක power දීලා මම අර ඉස්සෙල්ලා කියපු විදිහට power දීලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා ඉතින් ඔයාලට කලින් කිව්වා වගේ මේකේ wire connection ටික මම දාගෙන තියෙන්නේ මේ තියෙන්නේ power එක 5 volt දැන් හරියට දීලා තිනවා antenna එකට නම් මේ කේබල් එකම තමයි දාලා තියෙන්නේ මේක speaker out එක දාලා තියෙනවා මේ තියෙන speaker out එක
බොට් 3ක පොඩි ස්පෙක් එකට දාගෙන තියෙන්නේ. මේකේ ලොකු වොලියුම් එකක් ඉන්නේ නැහැ. මේ පැත්තත් බලා ගන්න පුළුවන් වලට. අපි බලමු මේක පවර් දීලා කොහොමද වැඩ කරන්නේ කියලා. මම දැන් මේක මේකට පවර් දීලා තියෙන්නේ. අපි බලමු කොහොමද මේකට වැඩ කරන්නේ කියලා. මෙන්න මේ විදිහට රිමෝට් එක ඔන් කරනවා. ඔයාලට පේනවා ඇති මේකේ FM එක දැනටමත් වැඩ කරනවා. මෙන්න මේ කීස් වලින් channels ටික මේ විදිහට මාරු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් අපි බලමු මේක ලොකු සවුන්ඩ් එකක් නම් එන්නේ. මෙන්න මේ channel එක තමයි මම ටියුන් කරලා තියෙන්නේ. ඔයාලට ඇහෙනවා ඇති මේකේ පොඩි සවුන්ඩ් එකක් තමයි ඉන්නේ. මෙන්න මේ විදිහට අපි channels ටික මාරු කරලා බලමු. වොලියුම් එක වැඩිම කරලා තියෙන්නේ. ඉතින් මේ ටික තමයි මේකේ බලන්න තියෙන්නේ. ඔයාලා ඉතින් මේක වැදගත් කියලා හිතනවා නම් බලලා මගේ channel එකට subscribe පාරක් දාන්න. අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. එතකොට මම දාන වීඩියෝ වල ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් සුබ දවසක්. මම මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙත් ඔයාලා හම්බෙන්න එන්න.